මේ අහන්නකෝ. ඔයාලා ආදරය කරලා තියෙනව නේද? ආදරය කරලා විරහවන් වලට පත් වෙලා තියෙනව නේද? එතකොට මොකද්ද ඔයා කරන්නේ? ඔයා එයාට වෛර කරනවද? ඔයා එයාට කවදාවත් වෛර කරන්න එපා. මොකද්ද ඔයා කරන්න ඕන? ඔයා පලි ගන්නවද? නෑ. හොඳම පලි ගැනීම තමයි පලි ගන්න නැතුව ජීවත් වෙන එක. එයාට දැනෙන්න ඔයා ජීවත් වෙන්න. ආදරණීය ලෙස ජීවත් වෙන්න. කවදාවත් පලි ගැනීමට උත්සාහ කරන්න එපා. හිත සංසුන් කරගන්න. ආදරෙන් හැමදාවත් ජීවත් වෙන්න උත්සාහ කරන්න. ඔයා ඔයාගේ ජීවිතය සම්පූර්ණයෙන් වෙනස් කරගෙන හොඳ ජීවිතයක් ගත කරන්න උත්සාහ කරන්න. කවදාවත් ඔයාට වරදින්නේ නෑ. ආදරණීය හැඟුම් එක්ක හැමදාමත් මේ විදිහටම රැඳෙන්න. ආදරේ ජය වේවා.